සියලු දෙනාටම සුබ දවසක්. නිව් ජෙන් ඔන්ලයින් පාසලට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ආදරණීය දෙමාපියනි, දූ දරුවනි, මම තමයි අපේ ශිෂ්‍යත්ව පන්තියේ ගණිතය උගන්වන පැතුම් සර්. ඉතින් ඔයාලට පණිවිඩ කීපයක් ලබා දෙන්න තියෙනවා. අපේ පන්ති ආරම්භය දෙසැම්බර් 7 වෙනිදාට යොදාගෙන තිබුණත් රටේ ඇති වුණු ව්‍යසනකාරී තත්ත්වයක් එක්ක අපිට ඒක සිදු කර ගැනීමට අපහසු වුණා. ඒ වගේම තමයි දෙමාපියන්ගේ ඇමතුම් සහ පණිවිඩ විශාල සංඛ්‍යාවක් අපිට ලැබිලා තිබුණා පන්තිය පොඩ්ඩක් පරක්කු කරලා ආරම්භ කරමු කියන එක. මේ සියලු කරුණු සැලකිල්ලට ගනිමින් අපේ පන්ති ආරම්භය අපි ජනවාරි මාසයේ මුල සිට සිදු කිරීමට සියලු කටයුතු සූදානම් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට කියන්න කාරණයක් තියෙනවා. ඒ තමයි අපි දෙසැම්බර් මාසයේම නොමිලේ සිදු කරන්න තමයි කටයුතු සූදානම් කරලා තිබුණේ. ඉතින් ඔයාලට අන්න ඒ අවස්ථාව ජනවාරි මාසයේ ලබා දීමට අපි නිව් ජෙන් පාසල සූදානමින් සිටිනවා. ඉතින් ඔයාලා WhatsApp සමූහයන් සමග එකතු වෙලා ඉන්නවා. ඉතින් ඔයාලගේ වැඩිදුර තොරතුරු අපි මේ සමූහයන් වලට එකතු කරනවා. ඉතින් ආදරණීය දෙමාපියනි, දූ දරුවනි, අපිත් එක්ක රැඳී සිටින්න ඔයාලගේ ටීචර්ලා සර්ලා ඔක්කොමලා ඔන්න ඔයාලගේ ශිෂ්‍යත්ව පන්තියට සූදානමින් ඉන්නවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අපි ඉදිරියේදී පන්ති වලින් හමු වෙමු.